තව උඩට ගන්නට. මදි මදි, තව උඩට ගන්නට. අයියෝ මේ අතාරින්ට. මෙන්න මෙහෙම හොඳට උඩට ගන්නට. දැන් අතාරින්ට. අප්පච්චි පත බෑ වුණා නේද? මේ බලන්න මුකුත් වෙලා නෑ මේකට. දැක්කනේ. දැන් ඕන් පළවෙනි ටෙස්ට් එක පාස් හොඳේ. මේ වතුරට දැම්මටත් අවුලක් නැල්ලු. අඩේ ඒ කියන්නේ සාක්කුවේ තිබිලා වොෂින් මැෂින් එකට දැම්මා කියලා අවුලක් නෑ නේ. එහෙනම් ඉතින් ඒ ටෙස්ට් එකත් කරලා බලන්න එපා බබා. වතුරට දාලම බලමු. දැන් බලහන් බබා මේක වැඩ කරනවද කියලා අරගෙන. වතුරත් එක්ක වොෂින් මැෂින් එකේ කැරකිච්ච කැරකිල්ලට නම් වැඩ කරනවා බොරු. මේ වැඩ කරනවා මුකුත් වෙලා නෑ. අඩේ බබා ඔහොමයි. දැන් නම් ඉතින් ඔයාට සාක්කුව චෙක් කරන්න ඕනේ නෑ. වොෂින් මැෂින් එකට නිකම්ම දැම්ම හැකි. ඔන්න ඒ ටෙස්ට් එකත් පාස්. හරි දාන්න දාන්න. ඔය මොකද ඔය කරන්නේ? ඔය කිව්වට බබා වැටලා කැඩුනොත් එහෙම බෑනේ. ඔයා දාන්න මං අල්ලගන්නම්. ඔයා අයින් වෙන්න. හැබැයි ඒ ටෙස්ට් එකට නම් බයයි බබා. අතාරින්න. අමී ඒකම නම් බඩු හරි වගේ. ඈ අවුලක් වෙලා නෑ බබා මේ බලන්න. දැන් අපි මේ ගොල්ෆ් පිටරත් මේක හයි කරලා ගහමු බලන්න. ගහන්න බබා හයියෙන් ගහන්න. ආපෝ ඔය ගැහුවේ හයියෙන්ද? ඔయిత වැඩි හොඳයි බෝලෙට පිඹහන්. කෝ දියන් මං ගහන්න. ඔන්න ඔය බෝලේ දිහා මං දෙන්න ෂොට් එකක්. මෙන්න මෙහෙම අරගෙන බබා හොඳට වැර අරගෙන ටේන් ගාලා දෙන්න ඕනේ. අප්පච්චි සොරි. දැන් බලමු බබා ෆෝන් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. ආ ඔය තියෙන්නේ යහමින්. අවුලක් නෑ සොරි සොරි. ෆෝන් එක ගන්න කලින් අපි මේ ටෙස්ට් ඔක්කොම කරලා බැලුවේ මේ ෆෝන් එක අපේ එව්රිඩේ යූස් එකට ගැලපෙන ටෆ් ෆෝන් එකක්ද කියලා. ඔන්න Xiaomi ශ්‍රී ලංකා එයාලගේ අලුත්ම ෆෝන් සීරීස් එක සහ පෑඩ් ලයින් අප් එක ලොන්ච් කරා. Redmi Note 15 series, Redmi Pad 2 and Redmi Pad 2 Pro කියන ඩිවයිසස් තමයි මෙයාලා ලොන්ච් කරපු අලුත්ම ඩිවයිසස්. ඉතින් අපි දෙන්න කාලෙක ඉඳන් හොය හොයා හිටියේ බිම වැටුණාට ඩිස්ප්ලේ එක ගැන වොරි වෙන්න ඕනේ නැති, වතුර වැටුණා කියලා බය වෙන්න දෙයක් නැති, සිංගල් චාර්ජ් එකකින් වැඩි කාලයක් වැඩ කරන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් Redmi Note 15 Pro Plus 5G phone එක කියන්නේ අපි මේ හිතපු ප්‍රැක්ටිකල් ෆීචර්ස් ඔක්කොම අපි හිතුවටත් වැඩිය හොඳට තියෙන ෆෝන් එකක්. ඉතින් Redmi Note 15 series එකේ හීරෝ ඩිවයිස් එක තමයි අපි පර්චේස් කරපු Redmi Note 15 Pro Plus 5G phone එක. ඉතින් අපි කරපු ටෙස්ට්ස් වලින් ඔයාලා දැක්කනේ මේ ෆෝන් එක කොච්චර ටෆ්ද කියලා. ඒ විතරක් නෙමෙයි මේ ෆෝන් එකේ 200 megapixel back camera එකක්. ඒ වගේම හොඳ සෙල්ෆි කැමරා එකක්, ඒ වගේම 6500 mAh powerful battery එකක්, ඒ වගේම ස්මූත් පර්ෆෝමන්ස් එකකුත් තියෙනවා. හරිම ප්‍රීමියම් and solid design එකකින් එන මේ unstoppable Note එක tight and tough and built for real life. ඒ විතරක් නෙමෙයි ඔයාට everyday hard use කරන්න පුළුවන් Redmi Note 15 5G phone එක සහ Redmi Note 15 4G phone එකත් එදා ලොන්ච් කරා. ඉතින් මේ ෆෝන් එකෙත් ඔයා ඩේලි යූස් කරන ඇප්ස්, ගේම්ස් වගේ දේවල් හොඳ ස්මූත් පර්ෆෝමන්ස් එකකින් යූස් කරන්න පුළුවන්. තව ලොං ලාස්ටිං බැටරි එකක් වගේම 108 megapixel camera එකකුත් තියෙනවා. Redmi Note 15 series එකත් එක්ක Redmi Pad 2 line-up එකත් එදා ලොන්ච් කරා. ඉතින් මේ වගේ හાર્ඩ් යූස් කරන්න පුළුවන් ටෆ් ෆෝන් එකක් පර්චේස් කරපු එක ගැන අපි ගොඩක් සතුටු වෙනවා. එහෙනම් අදට ඔච්චරයි. ඕකේ, that's it. Bye. ආ හොටා වැටුණා. නෑ නෑ වැටුණාට අවුලක් නෑ. බය වෙන්න එපා. මේක වැටුණාට ප්‍රශ්නයක් නෑ..